සතුටු කියන්නේ ඇත්තටම අනිත් අයගේ සතුට ගැන හරියට හිතලා තමන්ගේ දේවල් උනත් කැප කරලා අනිත් අයව සතුටු කරන්න හරිම කැමති කෙනෙක්. So I wish you both all the best. සුබ අනාගතයක් දෙන්නට. කිසිම වෙලාවක පස්සට යන්නේ නැති කිසිම වෙලාවක පස්සට නොවන අභියෝගයක් දිය හැකි චරිතයක් චානදි කියන්නේ මගේ සොහොයුරා. නංගේ මේ චරිතයත් එක්ක මැච් වෙන්න පුළුවන් චරිතයක් තමයි ඔයා. This is our time now, where we're going, these dreams we're holding, oh, and now we know it. All the world is ours to take, you and me will find a way, oh, the wonder that awaits, here we are, forever starts today. Never start.